අදත් සාදරයෙන් පිළිගන්නවා KD Bro Tech YouTube channel එකෙන් ගේන අලුත් වීඩියෝ එකත් සමග. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලමු ඔයා 2025 හරියටම කොහොමද Binance account එකක් හදාගන්නේ කියලා. මං ඩිස්ක්‍රිප්ෂන් එක සහ පළවෙනි පින් කමෙන්ට් එක දාලා තියෙන ලින්ක් එකෙන් ආපුවහම ඔයාලට මේ වගේ තැනක් පෙන්නනවා. මෙතනින් පුළුවන් ඔයාගේ USD 100ක ට්‍රේඩින් ෆ්‍රී වවුචර් එකක් ඔයාලට ගන්න. ඒකට ඔයා මෙතන get started button එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ඔයාගේ වැඩ කරන ඊමේල් එකක් හරි ෆෝන් නම්බරේ හරි දෙන්න. මං මෙතෙන්ට ඊමේල් එකක් දෙන්නම්. ඊට පස්සේ මෙතන continue button එක දෙන්න. ඊට පස්සේ මෙතන කැප්චා එකක් තියෙනවා. මං ඒක මේ විදිහට කරගන්නම්. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකට Binance එකෙන් කෝඩ් එකක් ඇවිල්ලා ඇති. හරි, මගේ කෝඩ් එක ඇවිල්ලා. ඊට පස්සේ කෝඩ් එක කොපි කරන් ඇවිල්ලා මෙතෙන්ට පේස්ට් කරන්න. මෙතන පාස්වර්ඩ් එකක් දෙනකොට කැපිටල් ලකුණු, ඉලක්කම්, හැෂ්ටැග් වගේ දේවල් මිශ්‍ර කරලා එකක් දෙන්න. මම මෙතන පාස්වර්ඩ් එකක් දෙන්නම්. ඊට පස්සේ මෙතනින් කන්ටිනියු බටන් එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ Binance account එකක් ක්‍රියේට් වෙනවා. ඊට පස්සේ මෙතන next එක දෙන්න. දැන් මෙතනින් ඔයාගේ Binance account එකක් හැදිලා තියෙන්නේ. ඔයා දැන් මේකේ KYC verification එක කරගන්න ඕනි. ඒකෙන් තමයි ඔයාගේ අනන්‍යතාවය තහවුරු වෙන්නේ. ඒකට මෙතන තියෙන මේ ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ unverified කියලා. ඔයා ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා identity verification එක කරන්න. මෙතනින් get verified දෙන්න. මෙතනින් ඔයාගේ ඩොකියුමන්ට් එක අප්ලෝඩ් කරන්න ඕන. ඒ කියන්නේ identity card එක හරි පාස්පෝට් එක හරි ඩ්‍රයිවිං ලයිසන් එක හරි. මම මෙතන ID card එක දෙන්නම්. ඊට පස්සේ මෙතනින් continue button එක දෙන්න. මෙතනින් ඔයා take picture හරි ඔයා ගාව identity photo තියෙනවා නම් මෙතනින් ඔයා අප්ලෝඩ් කරගන්න. මං take picture දෙන්නම්. එතනින් allow දෙන්න. හරි, ඔයා identity card එකේ ෆොටෝ ටික අප්ලෝඩ් කරාට පස්සේ ඔයාට එනවා face verification එක සිදු කරන්න. ඉතින් මෙතනින් continue button එක දෙන්න. මෙතනින් ඔයා දෙන්න ඕන ඊට පස්සේ start now කියන එක. හරි, ඊට පස්සේ ඔයා මෙතනින් එහාට ඔයාගේ face verification එක සිදු කරගන්න ඕනේ. මම මේක කරන්නේ නෑ, මම මොකද කරලා තේරුමක් නැහැ. මගේ account එකක් හදලා තියෙන නිසා. හරි, ඔයා face verification එක සිදු කරාට පස්සේ ඔයා යන්න Play Store එකට. Play Store එකට ගිහිල්ලා මෙතන search button එකෙන් ඔයා search කරන්නට Binance app එක. මං ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මෙතනින් ඔයා Binance app එක ඉන්ස්ටෝල් කරගන්න. මං මෙතනින් ඕපන් දෙන්නම්. මෙතන යට මේ I'm familiar with crypto එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයා ලොගින් කියන එක දෙන්න. ඔයා ඇකවුන්ට් එකක් කලින් හදපු නිසා. ඊට පස්සේ මෙතෙන්ට ඔයා කලින් ඇකවුන්ට් එක හදනකොට දුන්න ෆෝන් නම්බර් එක හරි ඊමේල් එක හරි දෙන්න. ඊට පස්සේ මෙතන කන්ටිනියු බටන් එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ඔයා ඉස්සෙල්ලා ඇකවුන්ට් එක හදනකොට දුන්න පාස්වර්ඩ් එක මෙතෙන්ට දෙන්න. පාස්වර්ඩ් එක දුන්නාට පස්සේ ඔයා Binance account එකට මේ විදිහට ලොග් වෙයි. ඉතින් මෙතන තියෙනවා මේ ඉරි කෑලි තුනක්. ඔයා ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ ඇකවුන්ට් එක වෙරිෆයිඩ් වුණා නම් මෙතන මේ විදිහට පෙන්නනවා. ඒ වගේම Binance එකෙන් ෆ්‍රී USDT earn කරගන්න පුළුවන් ක්‍රම තියෙනවා. මම ඒ ගැන වීඩියෝ එකක් අනිවාර්යෙන් ඊළඟට ගේන්නම්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝ බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එකටත් ලයික් එකක් දාන්න.. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ඔබට සුබ දවසක්.